අයිබෝන් ආමේක තුළ ඉන්නේ සෙල්කි YouTube channel එකකින් ගෙන තවත් වීඩියෝ එකකට. ඉතින් අද ගෙනල්ලා තියෙනවා ASUS TUF A15 කියන 2022 අලුත්ම ගේමින් ලැප්ටොප් එකක්. ඉතින් TUF කියන සීරීස් එක කරන මම පළවෙනි වීඩියෝ එක නිසා මම පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙන්නම්. ඉතින් ඔයගොල්ලෝ මේ වෙලෙදි දන්නවා ASUS ආයතනයේ ප්‍රධාන ගේමින් ලයින්අප්ස් දෙකක් කරගෙන යනවා. මේ වතුරින් ලංකාවේ ගොඩක් ප්‍රසිද්ධම ලයින්අප් එක. ලංකාවේ නෙවෙයි ලෝකෙම ප්‍රසිද්ධ ලයින්අප් එකක් තමයි ROG සීරීස් එක. ඉතින් ASUS ROG ගේ අපි ලැප්ටොප්ස් කිහිපයක් රිවිව් කරා. ඉතින් මේ ඔයගොල්ලෝ දන්නවා ASUS ලගේ ROG සීරීස් එක කියන ටිකක් එක්ස්පෙන්සිව් සීරීස් එකක්. මේක අර টপ නොච් ලැප්ටොප් සීරීස් ලයින්අප් එකක් විතර හඳුන් ගන්න පුළුවන්. ඒ වගේම ටිකක් මිල වැඩි. හැබැයි ඒකට සාපේක්ෂව දේවල් ප්‍රමාණයක් අපිට ලැබෙන ප්‍රීමියම් ක්වොලිටි එකේ දේවල් අපිට ඒ සීරීස් එකෙම ලැබෙනවා. නමුත් මේ ලෝකේ ඉන්න ගේමර්ස්ලා බහුතරයක් ආසයි තරමක් මිල අඩුවට හොඳ ගේමින් කම්පියුටරයක් ලබා ගන්න. ඉතින් මෙන්න මේ අය වෙනුවෙන් තමයි ASUS ලම ROG ලයින්අප් එකට අමතරව බජට් ගේමින් වලට TUF කියන සීරීස් එක ඉන්ට්‍රොඩියුස් කරලා තියෙන්නේ. ඉතින් පහුගිය කාලෙම TUF කියන ගේමින් ලැප්ටොප්ස් ගොඩක්ම ලෝක පුරා ගියා. ඉතින් අපි channel එකේ පළවෙනි වීඩියෝ එක උනාට ඇත්තටම TUF කියන්නේ මේ වෙද්දි සෑහෙන්න ජනප්‍රිය ASUS ලගේ ලයින්අප් එකක්. ඉතින් මේකේ අද මම රිවිව් කරන්න යන්නේ 2022 අලුතෙන්ම රිලීස් වෙන TUF A15 කියන ලැප්ටොප් එක. ඉතින් මේ වෙද්දි ශ්‍රී ලංකාවේ මාකට් එකේ වඩා මිලදී ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේකේ මිල ගණන් විස්තර හැමදේම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ පින් කමෙන්ට් එක දාලා තියෙනවා. ඔයගොල්ලන්ට ගිහලා බලන්න පුළුවන්. ඉතින් මොකද මිල ගණන් වෙනස් වෙන්න පුළුවන්. ඒක නිසා මම ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් අපි මුලින්ම අන්බොක්සිං එකෙන් පටන් ගමු. අපිට මොනවද පැකේජ් එකේ ලැබෙන්නේ කියලා. මොකද මේක විශේෂම ගේමින් ලැප්ටොප් එකක් නිසා. ඉතින් වීඩියෝ යන කලින් අනිවාර්යයෙන් පල්ලා තිරත පොඩ subscribe button එක press කරලා subscribe කරලා එකතු වෙන්න Seya Geek YouTube channel එකට අලුත් කෙනෙක් නම් ඉස්සරහට එතකොට මම දාන වීඩියෝ සහ ගාවට මම දාපු ගමන් ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඒ වගේ මේ වීඩියෝ share කරන්නත් අමතක කරන්න එපා. අපිට මෙන්න මේ වගේ බොක්ස් එක තමයි ASUS TUF A15 කියන ලැප්ටොප් එක ලැබෙන්නේ. ඉතින් මාකට් එකේ A15 එකෙත් වර්ග කිහිපයක් තියෙනවා. වසර ගණන් අනුව වෙනස් වෙන. ඉතින් මේ 2022 ලැප්ටොප් එක මේකේ මොඩල් නම් එක විදිහට සඳහන් වෙන්නේ FA507R කියලා. මම විශ්වාස කරනවා තවත් මොඩල්ස් කිහිපයක් තියෙනවා මේකේ. නමුත් ශ්‍රී ලංකාවේ අවైలබිලිටි එක කොහොමද කියලා චෙක් කරලා මම කලින් වගේම ඩිස්ක්‍රිප්ෂන් එකට දාන්න. ඉතින් අපතේ බොක්ස් එක ඕපන් කරගත්ත පස්සේ අපිට ලැප්ටොප් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. මේක මම සයිඩ් එකකින් තියන්නම්. තවත් අපිට පේපර් බොක්ස් එකක් බලා ගන්න හම්බ වෙනවා. ඊට පස්සේ අපිට බලා ගන්න හම්බ වෙන මවුස් එකක් අපිට ලැබෙනවා. මෙන්න මේ වගේ බොක්ස් එකක් ඇතුලේ. ඔයගොල්ලෝ දන්නවා මේක මොකක්ද කියලා කලින් මගේ ROG වීඩියෝස් බලලා තියෙනවා නම් ඒ මේ විදිහට මවුස් එකක් කියන නිසා මේකේ තියෙන විශේෂත්වය අපි තව චුට්ටකින් ගැන කතා කරමු. ඊළඟට අපිට තවදුරටත් බලා ගන්න හම්බ වෙනවා charging adapter එක. මේ විදිහට ලැබෙන watt 200ක power adapter එකක්. ඉතින් මේකත් ඉන්ටරෙස්ටිං. ඉතින් මේ දේවල් ටික පැකේජ් එකේ ලැබෙන්නේ. ඉතින් තවත් වැදගත් සහ ඉන්ටරෙස්ටිං දෙයක් මම දැක්කා. ඒ තමයි පළවෙනි වතාවට තමයි අපි රිවිව් කරපු ලැප්ටොප් එකක මෙන්න මේ වගේ නිකන් මේ අර ගොඩාක් ඩීටේල් මේ බොක්ස් එකේ සඳහන් කරලා තියෙනවා. දැක්කේ නිකන් ලස්සනට මේකේ සඳහන් කරලා තියෙනවා narrow borders කියන සඳහන් කරලා තියෙනවා. ඒ වගේම thermal vents කියන සඳහන් කරලා තියෙනවා. අපි ගොඩක් ඉස්සරහට කතා කරනවා. මොකද TUF එකේ ගොඩක් දුරට මේක ගේමින් එකක් නිසා මේකේ performance තියාගන්න මේ vents ගොඩක් වැදගත්. මොකද heat එක හොඳට manage කරන්න ඕනේ. ඉතින් ඒක ගැන ගොඩක් මේකවල සැලකිලිමත් වෙලා තියෙන නිසා TUF gaming නිසා ටිකක් අර අමුතු තීම් එකකට තමයි බොක්ස් එක ලැබිලා තියෙන්නේ. ඒ වගේම ඔය දකින්න ඇති අපිට ස්ටිකර්ස් වගේකුත් ලැබෙනවා. ඉතින් මේ ස්ටිකර් එක ලැබෙන්නේ TUF gaming සීරීස් එකේ ලැප්ටොප් එකක් නිසා. ආවට මගේ පසුපස පේන මේ ලැප්ටොප් එක ඉතින් අපි පටන් ගන්න ඕනේ හරනම් performance වලින්. නමුත් මම පටන් ගන්න සුපුරුදු පරිදි ඩිසයින් එකෙන් සහ ඩිස්ප්ලේ එකෙන්. ඉතින් ඩිසයින් එක දිහා බලද්දී ඔයාලට පේනද මේක ගොඩක්ම සිහින්ම ලැප්ටොප් එකක් නෙමෙයි. ඉතින් මොකද මේක ඇත්තටම පවර් හවුස් එකක්. මේක ගේමින් වලටම තියෙන පවර්ෆුල් මැෂින් එකක්. ඉතින් නමුත් ගිය පාරට 4.5 පොඩ්ඩක් විතර පොඩි කරන්න මේකට පුළුවන් වෙලා තියෙන මේ chassis එකේ ඩිසයින් එක දිහා බැලුවොත් ඔයගලට පේන ඇති TUF logo එක අපිට පරිපස්ස බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මේ ලැප්ටොප් එකේ මම දැකපු තවත් දෙයක් තමයි මේක ලොකුවට අර ගේමින්ම කියලා ගහලා නිකන් අර තොරණක් වගේ නෙමෙයි බැලුමකට පේන්නේ. මේක ගේමින් ලැප්ටොප්ස් වලට පොඩි වෙනසක් තියෙනවා. මේක ඩීසන්ට් ලුක් එකක් තියෙනවා. ඒ වගේම ප්‍රීමියම් ඩිසයින් එකක් මේකට එකතු කරලා තියෙනවා. ඉතින් ගේමින් ලැප්ටොප් එකක් වුණත් තාමත් අර අපිට ප්‍රොෆෙෂනල් වැඩ කරනොත් පාවිච්චි කරන්න පුළුවන් මට්ටමකට මේක ඩිසයින් එක ගෙනලා තියෙනවා. මොකද ගොඩක් ගේමින් ලැප්ටොප්ස් අපිට සාමාන්‍ය උදාහරණයක් විදිහට යුනිවර්සිටි එක හරියම නැත්නම් ඔයා මොකක් හරි රසාවක් කරන කෙනෙක් නම් ඔයාට වැඩ කරන තැනට ගොඩක් කරලා ගේමින් ලැප්ටොප් එකක් අරන් යන එක ටිකක් ඔඩ්. මොකද ඒකේ ඩිසයින් එකත් එක්ක. හැබැයි මේ ලැප්ටොප් එක සකස් කරලා තියෙන ගේමින් ලැප්ටොප් එකක් වුණත් ඒ ලස්සන ඒ විදිහටම තියෙනවා. නමුත් අර
අර ටිකක් අර අමුතු නිකන් ටෝයි ලුක් එක එහෙම නැත්නම් ටිකක් අර පොඩ සරලම සිංහලෙන් කියනවා ටිකක් තොරණක් වගේ තියෙන ලුක් එක නැතුව ටිකක් අර ඩීසන්ට් ඩිසයින් එකක් මේකට එකතු කරලා තියෙනවා. ඒ වගේ මේ විදිහට කීබෝඩ් එකේ කලර්ස් වගේ දේවල් අපිට ආමරි ක්‍රේට් හරහා වෙනස් කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේ කියන්නේ ඔයගොල්ලෝ දන්න නැති මේ විදිහට ASUS ප්‍රොඩක්ට් එකක් යූස් කරලා තියෙනවා නම් ඉතින් මෙතනදී අපිට හැකියාවක් තියෙනවා. මේක පුංචි software එකක්. මේක හරහා අපිට හැකියාවක් තියෙනවා. අපේ PC එකේ ගොඩක්ම ස්පෙක් හැම දෙයක්ම හරියට අපි දැකපු my ASUS app එකේම මීටර සෑහෙන ඇඩ්වාන්ස් එඩිෂන් එකක්. ඉතින් මෙතනදී අපිට අවශ්‍ය කරන දේවල් ඒ කියන්නේ අපේ සිස්ටම් එකේ performance කොහොමද මොනවද තියෙන්නේ මොනවද කොච්චර heat වෙලාද කොච්චර use වෙනවද මේ වගේ දේවල් බලනවා වගේම අපිට හැකියාව තියෙන අපේ keyboard එකේ lights පවා මාරු කරන්න. මේක breathe වෙනවා වගේ හදන්න හැකියාව තියෙනවා. නැත්නම් colors නිකන් ඔහේ මාරු වෙලා යනවා වගේ හදන්න පුළුවන්. එහෙම නැත්නම් static color එකක් තියන්න පුළුවන්. මේ වගේ අපිට patterns අනුව එක එක පාට මාරු කර කර මේ දේවල් හදන්න හැකියාව තියෙනවා. ඉතින් ගොඩක්ම stunning. මොකද ගේමර් කෙනෙක්ට මේ RGB keyboard එක කියන්නේ ගොඩක් වැදගත් දෙයක්. ඔයාලට ඕන නම් ඒක off කරන්න පුළුවන්. නමුත් ඔයාලට අවශ්‍ය නැහැ static color එකක් වුණත් දාගෙන තියාගන්න පුළුවන්. ඉතින් ගේම්ස් එල්ලම් කරද්දී මේක සෑහෙන වටිනවා. ඒ වගේම මම අර කලින් කතා කරා mouse එකක් ගැන. ඉතින් මේ mouse එක අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ Aura Sync එක. අපි mouse එක laptop එකට connect කරාට පස්සේ අපිට මෙතන මේ device එක පෙන්නනවා. අපිට ඒකත් අවශ්‍ය විදිහට customize කරගන්න පුළුවන් පහසුකම තියෙනවා. මීට අමතරව ඔයගලට ASUS ලාගේ headphones එන්න පුළුවන්. වෙනම external keyboard එන්න පුළුවන්. මේ ඔක්කොම මෙතනදී customize කරගන්න මේක හරහා හැකියාව තියෙනවා. display එක screen body ratio එක 80ක් විතර වෙනවා. ඒ කියන්නේ ගොඩක්ම අඩු bezel ප්‍රමාණයක් අපිට sides වල බලා ගන්න අපිට sides ඉහළ පල්ලෙය විතර partition එකක් තියෙනවා. ඉතින් ඒ වගේම කලර්ස් කලර් ඇකියුරසි එක ගොඩක් දුරට හොඳයි. ගේමින් වලට තමයි මේක ගොඩක් දුරට පාවිච්චි කරන්න ආයෙත් කියලා. බොහෝ දුරට මැට් ඩිස්ප්ලේ එකක් තමයි අපිට මේ විදිහට ලැබෙන්නේ. ඒත් එක්කම කියන්න ඕනේ වැදගත්ම දේ තමයි adaptive sync එක අපිට 144 Hz refresh rate එකක් ලැබෙනවා. ඉතින් ගේමර්ස්ලට ගොඩක්ම හොඳ නිවුස් එකක් තමයි මේක. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැතුව frames drop වෙන්නේ නැතුව අපිට ගේම්ස් එල්ලම් කරන්න මේකත් එක්ක හැකියාව ලැබෙනවා. ඒ වගේම අපිට ස්ටේටස් එක බලා ගන්න හම්බෙන LED බල්බ් ස්ටිකර්. එහෙම නැත්නම් මේ ස්ටේටස් රිපෝට් එක ඔයාලට පේන X අකුර හැඩයට මෙතනදී අපිට එක එක ඉන්ඩිකේටර්ස් බලා ගන්න හම්බෙනවා. උදාහරණයක් විදිහට charge වෙන එක turn on වෙලා තියෙන එක, ඒ වගේම airplane mode එක, මේ වගේ දේවල්. මේ කොටස ප්‍රේස් කරලා තියෙන විදිහ ගොඩක් ඉන්ටරෙස්ටිං. මොකද laptop එක open කරලා තියෙන වෙලාවට close කරලා තියෙන වෙලාවට ඕන වෙලාවක අපිට මේක බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් අපි touch pad එක පැත්තට ගියොත් ඔයාලට පේන touch pad එක සැලකිත තරම් විශාලත්වයක් තියෙන touch pad එකක්. ඉතින් ගිය පාරට වඩා 126ක් විතර විශාල කරලා තියෙනවා කියලා තමයි ASUS ආයතනය සඳහන් කරන්නේ. ඉතින් ටච් පැඩ් එක ගැන සෑහීමකට පත් වෙන්න පුළුවන්. නමුත් මම ඔයගොල්ලෝ දන්නවා ලැප්ටොප්ස් වල ටච් පැඩ් එකේ එච්චර ෆෑන් කෙනෙක් නෙමෙයි. මොකද මම ගොඩක් කරලා ලැප්ටොප්ස් යූස් කරනවා නම් මම අනිවාර්යෙන් mouse එකක් යූස් කරනවා. ඉතින් අපිට මේ ලැප්ටොප් එකත් එක්ක වෙන mouse එකක් ලැබිලා තියෙනවා. ඉතින් ඒක නිසා මම ලොකුවට ටච් පැඩ් එක ફોකස් කරන්නේ නැහැ. ඒ වගේම කීබෝඩ් එක පැත්තට ගියොත් ඔයාලට පේනද කීබෝඩ් එක ඇත්තටම full කීබෝඩ් එකක් අපිට ලැබිලා තියෙනවා. ඔයාලට පේනද almost edge to edge වගේ අපිට කීබෝඩ් එකක් බලා ගන්න හම්බෙන්නේ. ඉතින් හොඳම දේ තමයි මේකේ number pad එකත් අපිට side එකේ බලා ගන්න හම්බෙනවා. තවත් ඉන්ටරෙස්ටිං දෙයක් තමයි ඔයගොල්ලෝ දන්නවා ෆන්ක්ෂන් කීස් F1 එකේ තන තියෙන ෆන්ක්ෂන් කීස් සෙට් එක. මීටත් ඉහළින් අපිට වෙනම වොලියුම් කන්ට්‍රෝල් කරන්න වගේ අර අත්‍යවශ්‍ය බටන්ස් 4ක් විතර බලා ගන්න හම්බෙනවා. මේක මාරම ලේසි. මොකද අර ෆන්ක්ෂන් කීස් අස්සේ මේ දේවල් ටික තිබ්බට පස්සේ අපිට වෙලාවකට මේ දේවල් හොයන්න සෑහෙන අමාරුයි. නමුත් අපි ටික වෙනම ඉස්සරහින් ලබා දීලා තියෙනවා. මොකද මේ ලැප්ටොප් එක ටිකක් ලොකුයි. මේක ඕන තරම් ඒගොල්ලෝ ස්පේස් එක තියෙනවා. ඒක නිසා මේගොල්ලෝ එක්ස්ට්‍රා බටන් ලේයර් එකක් ඇඩ් කරලා තියෙනවා. ඉතින් බටන්ස් ගැන කතා කරොත් ඇත්තටම ගොඩක්ම ස්මූත්. හරියට නිකන් අපි ස්පොන්ජ් එකක් ටච් කරනවා වගේ ෆීල් එකක් එන්නේ. අර නිකන් අර සමහරක් අර මෙකැනිකල් කීබෝඩ්ස් වල වගේ ටිකක් අර ටච් වෙන එක අර ගොඩක්ම හොඳ ෆීඩ්බැක් එකක් අතර තේරෙන්නේ නැහැ. මේක ඉතින් අර එක එක්කෙනාට එක එක විදිහට ෆීල් වෙන්න පුළුවන්. නමුත් මම පර්සනලි ආසයි නිකන් අර දැනෙනවා නොදැනෙනවා වගේ නිකන් මං කියන්නේ ගොඩාක්ම නෙවෙයි සාමාන්‍ය දුරකට ස්මූත්. ඉතින් මේ වගේ දෙයකට තමයි මේක සකස් කරලා තියෙන්නේ. ඉතින් මේක එක එක්කෙනා අනුව වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම මට පේනද මෙතන ලොකු වෙන්ට් එකක් තියෙනවා. ඉතින් thermal vents කියන්නේ මම අර කලින් කිව්ව විදිහට සෑහෙන වැදගත්. ඉතින් ASUS ලා මේ පාර වෙන්ට් කියන්නේ එහෙම නැත්නම් මේ air circulation එක ගැන මාර විදිහට හිතලා තියෙනවා. ඉතින් මේ විදිහට exhaust vents 4ක් තියෙනවා මේ laptop එකේ. ඔයාලට පේනද ඊට වගේ sides වල පසුපස හැමතැනම මේ වගේ විශාල ප්‍රමාණයේ වෙන්ස් බලා ගන්න හම්බෙනවා. ඊට අමතරව පොඩ්ඩක් ළඟල බලුවොත් ඔයාලට පේනවා ඉතින් මෙතන ඔයාලට කොපර් වගේ දෙයක් පේනවා. මේ වගේ heat pipes 5ක් දක්වා වගේ laptop model එකනු තියෙන්න පුළුවන්. මේ වගේ heat pipes විශාල ප්‍රමාණයක් තියෙනවා. මේක නිසා ගොඩක් හොඳට heat එක manage කරන්න උදව් කරනවා. ඒ වගේම ARC flow fans බලා ගන්න හම්බෙනවා. මේකත් එක්ක කලින්ට වඩා 113ක් විතර හොඳ air flow එකක් මේ fans හරහා ලැබෙනවා කියලා තමයි ASUS ආයතනය සඳහන් කරන්නේ. ඩිසයින් එක ගැන කතා කරද්දී කතා නොකරම් බැරි දෙයක් තමයි military grade එක. ASUS ලා අනිත් laptops වගේ මේ laptop එකටත් military grade certifications තියෙනවා. ඉතින් ඒක නිසා ගොඩක්ම durable laptop පැක් විදිහට අපිට හඳුන්වන්නට වැරද්දක් නැහැ. අපි පෝට්ස් පැත්තට ගියොත් ඔයාලා බලා ගන්න අපිට එක සයිඩ් එක power port එක, RJ45 port එක, HDMI 2.0 port එක, USB 3.2 generation 1 type C ports දෙකක් බලා ගන්න අපිට. ඒ වගේම USB 3.2 generation 1 type A port එකක්, ඒ වගේම audio port එකක් බලා ගන්න හම්බෙනවා. අපි අනිත් සයිඩ් එකේ බලද්දී අපිට Kensington lock එකක් බලා ගන්න හම්බෙනවා. ඒ වගේම ලොකු vent එකක් බලා ගන්න හම්බෙනවා. ඒ වගේ USB 3.2 generation 1 type A port එකක් බලා ගන්න හම්බෙනවා. හරි. දැන් තමයි වැදගත්ම part එක. ඒ තමයි performance.
ඉතින් Ryzen 7 processor එකකින් තමයි මේ laptop එක අපිට ලැබෙන්නේ. ඉතින් Ryzen 7 කියන්නේ මේ විදිහට තියෙන මාකට් එකේ ගොඩක්ම ප්‍රබලම chipset එකක්. ඉතින් graphics එක කතා කරොත් RTX 3060 එකකින් powered වෙන්නේ. ඉතින් 4GB VGA එකක් අපිට සරලවම බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම storage එක ගන්න model එක අනුව වෙනස් වෙනවා. ඉතින් මගේ ගාව තියෙන unit එකේ තියෙන්නේ GB 500ක SSD එකක්. ඉතින් මේක ඔයාලට අවශ්‍ය විදිහට upgrade කරගන්න හැකියාව තියෙන. RAM එක පැත්තට ගියොත් 8GB RAM එකක් බලා ගන්න හම්බ වෙනවා. හැබැයි variants අනුව මේක වෙනස් වෙන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් මේ model එකට 16GB දක්වා DDR5 RAM එකක් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් Ryzen 7 ගැන මෙතන වචනයක් කතා කරන්න ඕනේ. මොකද මේ laptop එකේම Intel version එකකුත් එනවා i7 version එකක්. ඉතින් ශ්‍රී ලංකාවේ මම හිතන්නේ Ryzen version එක තමයි available. ඉතින් මේ විදිහට ලැබෙන අපිට 6 nanometer processor එකක්. ඉතින් සාමාන්‍ය මේ ඔක්කොම දේවල් ටික එකතු වුණාට පස්සේ ඇත්තටම ගොඩක්ම හොඳ gaming experience එකක් කරන් දෙන්න තමයි සකස් කරලා තියෙන පැහැදිලිව මේක gaming laptop එකක්. ඉතින් මම අර කලින් කිව්ව දේවල් එක්ක විශේෂයෙන්ම මම අර කලින් කතා කරපු cooling එකතු වුණාට පස්සේ ගොඩක්ම හොඳ performance level එකක් මේ laptop එක ඇතුලේ අපිට අරගෙන දෙනවා. ඒ වගේම මම අර කලින් කතා කරපු RTX 3060 graphics ගැන අනිවාර්යයෙන් කතා කරන්න ඕනේ. ඉතින් මේ ඔක්කොමත් එක්කම මම games ගොඩක් සෙල්ලම් කරා. ඉතින් කිසිම ප්‍රශ්න නැතුව stuck වීමක් නැතුව හිරවීමක් නැතුව ගොඩක් games ultra settings වල ප්‍රශ්න නැතුව මට පාවිච්චි කරන්න පුළුවන් වුණා. ඉතින් මේ laptop එක දැන්ටවත් අරගෙන පාවිච්චි කරන කෙනෙක් නම් හෝ මේ graphics card එක ඒ වගේ Ryzen 7 use කරන කෙනෙක් නම් ඔයාගේ experience එක තනිතර දැනගන්න පල්ලෙන් comment කරන්න මතක කරන්න එපා. ඒක 2022 මේ tough lineup එකට එකතු කරලා තියෙන ASUS ලා අලුතෙන් MUX switch එක. මේ MUX switch එක කියන එක explain කරොත් ඔයා දන්නවා සාමාන්‍යයෙන් මේ වෙද්දී laptops use කරන ගොඩාක් හොඳ performance තියෙන GPUs chips graphic chips use කරනවා. ඉතින් මේ වේ තියෙන performance එක තමයි මේච්චර මේ laptops powerful වෙන්නේ. හැබැයි තාමත් මේක මොනිටර් එකට යද්දි මේක use කරන්නේ onboard තියෙන සාමාන්‍ය GPU එක. ඒක through තමයි මේක යන්නේ. මේ විදිහට යද්දි අර අපිට අවශ්‍යම කරන performance එක අර ඒ කියන්නේ 100%ක්ම අපිට ඒ දේ අරගන්න විදිහක් නැහැ. මොකද එතන අනිවාර්යයෙන්ම drop එකක් තියෙනවා, latency එකක් තියෙනවා. ඉතින් මේකේ වාසියකුත් තියෙනවා. හැබැයි මොකද battery life එක ඉතුරු වෙන්න මේක හේතුවක් වෙනවා. හැබැයි මේකේ අරමුණ මේ laptop එකක තියෙන අරමුණ තමයි අපිට මේකෙන් උපරිම performance අරගන්න ඕනේ. මේක gaming laptop එකක්. මේක portable අවශ්‍යතාවයකට වඩා මේකේ තියෙන ගේමින් අවශ්‍යතාවයක්. ඉතින් මෙන්න මේ වගේ වෙලාවට මේ MUX switch එක පාවිච්චි කරලා අපිට හැකියාව තියෙනවා direct GPU mode එක අපිට activate කරන්න හැකියාව තියෙනවා. මේකත් එක්ක අර කලින් කතා කරපුවා අපිට graphics වල full performance experience කරන්න හැකියාව ලැබෙනවා. ඉතින් අපිට display එක ඉහළ බලා ගන්න හම්බ වෙන web camera එකක්. ඉතින් microphone එකේ quality එක web camera එකේ quality එක ගොඩක්ම හොඳයි. අපිට සාමාන්‍ය game stream කරන්න ඒ වගේම online meetings වලට කිසිම ප්‍රශ්න නැති use කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ පේන A15 එකේ webcam එක කියන වීඩියෝ එක සහ ඒකෙම තියෙන inbuilt microphone එකේ තමයි මේ වෙද්දි මගේ voice එක record වෙන්නේ. ඉතින් ඔයාලට idea එකක් ගන්න පුළුවන් webcam quality එක සහ microphone එකේ quality එක කොයි වගේද කියලා. ඒ වගේම sounds ගැන කතා කරොත් අපිට Dolby Atmos sounds experience කරන්න පුළුවන්. ඒ වගේ high res audio certification එක බලා ගන්න හම්බ වෙනවා. two-way AI noise cancellation technology එක බලා ගන්න හම්බ වෙනවා. මේකත් එක්ක ගොඩක් හොඳ sounds experience කරන්න පුළුවන්. ඉතින් ඔයා මේ දැන් අහන්නේ මේ laptop එකේ speaker එකෙන් එන sound. අවසාන වශයෙන් බැටරි එක. ඉතින් ඔයාලට මේකේ බැටරි එක 50ක් විනාඩි 30ක් වගේ ඇතුළත charge කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් බැටරි එක use කරද්දී මෙන්න මෙතන තමයි පොඩි ප්‍රශ්නයක් තියෙන්නේ. මේක ගේමින් ලැප්ටොප් එකක්. ඉතින් මේක සාමාන්‍ය use එකට පැය 12ක් දක්වා විතර use කරන්න පුළුවන් කියලා ASUS ලා සඳහන් කරනවා. ඒ කියන්නේ web browsing, YouTube යන videos බලන්න මේ වගේ දේවල් වලට. හැබැයි gaming වලට එද්දී මෙතනදී මේකේ battery life එක ටිකක් අඩු වෙනවා. මොකද performance අවශ්‍ය නිසා පරිගණක කෙරේ. ඉතින් මේකට විතරක් නෙමෙයි ඕනම brand එක ඕනම gaming laptop එකකට පොදු කාරණාවක්. ඉතින් මම දැක්ක ගොඩක් වෙලා reviews වල ආසන්න වශයෙන් පැය 4කට ආසන්න ප්‍රමාණයක් කියලා තමයි ගොඩක් වෙලාවට සඳහන් වෙලා තියෙන්නේ. ඉතින් අද අපි කතා කරා ASUS TUF A15 2022 ආපු අලුත්ම ලැප්ටොප් එක ගැන. මම කලින් කිව්ව විදිහට විස්තර පල්ලා description එකේ comment section එකේ දාලා තියෙනවා. ඉතින් මොකද හිතන්නේ ඔයාලට තියෙන ideas අනිවාර්යයෙන් පල්ලා comment කරන්න, video share කරන්න දෙන්න දැනගන්න. ඔයගේ පල්ලා තියෙන උඩට subscribe button එක press කරොත් ඉස්සරහට මම දාන videos ගාවරම ගෙන ගන්න පුළුවන්. අපි ආයතන තුඩේ ගහම එනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.